ඔබේ වාහන සිය සැපයගෙන එකම සේවන රියසම YouTube channel එකෙන් අද වලටම රාස කියන්නේ. ගොඩක් අය දන්නවා අපේ ලංකා legendary Honda CBR 250cc RR ගාලා අපි. හැබැයි ගොඩක් අය දන්නා ඊට වඩා fast ඊට වඩා අලුත් 20 ආපු Honda 250cc RR මොටර්. එක්දාස් 946 සොචිරෝ හොන්ඩ මොඩිෆයි කරපු ඔක්සිලරි එන්ජින් බයික් වලට කොච්චර හොඳට හයි කරාද කිව්වොත් 1947 වෙද්දි හොන්ඩා එකම එන්ජින් එකක් හදලා මේ බයික් වලට හයි කරලා ඒගොල්ලන්ට මෝටර්සයිකල් එකක් එළියට දාන්න පුළුවන් වෙනවා. ඒ මෝටර්සයිකල් එකේ සාර්ථකත්වය නිසා තමයි 1948 වෙද්දි හොන්ඩා මෝටර්සයිකල් කම්පැනි එක පටන් ගන්නෙ. මේ පටන් ගන්න පොඩි ජපාන් කම්පැනි එක මෝටර්සයිකල් ඉන්ඩස්ට්‍රි එක පෙරලියක් කරන සලකුණු ඒ දවස්වල ඉඳන් තිබ්බා. මොකද අවුරුදු 10ක් ඇතුළත හොන්ඩා එකෙන් Isle of Man රේස් කරා වගේම නෝර්ත් ඇමරිකාවල මෝටර්සයිකල් ප්‍රොඩක්ෂන් පටන් ගන්න ඒගොල්ලන්ට පුළුවන් වෙනවා. හොන්ඩා රේසිං DNA එක අපිට බලා ගන්න පුළුවන් 1961 ඉඳන් Isle of Man TT රේස් එකේ 125cc සහ 250cc ක්ලාස් වල top 5 racing positions දැහ ගන්න ඒගොල්ලන්ට පුළුවන් වුණා. ඉතින් 1983 Honda එකෙන් ඒගොල්ලෝගේ legendary CBR range එක පටන් ගත්තාම එකෙන් smaller cc bike එකක් හම්බ වෙච්ච එක පුදුමයක්. හැබැයි කවුරුත් මේ smaller cc bike එක මේ වගේ වෙයි කියලා කවදාවත් හිතන්නේ නැහැ. Honda එකෙන් කියන හැටියට CBR කියන්නේ cross beam racer. ඒ නම එන්නේ මේ frame beam එක මැද්දෙන් මේ inline 4 engine එක රවුන නිසා. CBR range එකේ මෙයාලගේ ලොකු අයලක වගේ මෙයාට තියෙන inline 4 engine එකක්. ඒත් මේ 20 CBR 250RR කියලා මේගොල්ලෝ හදාලා තියෙන twin cylinder engine එකක්. මේ 4-stroke parallel twin dual overhead valve engine එක valve එකකට valve 4 ගාන දීලා තියෙනවා. ඒකට සදා මේ 249.7cc engine එකෙන් horsepower 36.3ක උපරිම බලයක් වගේම නිව්ටන් මීටර් 23.3ක උපරිම torque එකක් නිෂ්පාදනය කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ බලය, ජවය, ශක්තිය මේ 6 speed gearbox එකක් හරහා ගියාම 0 වෙන 100ට යන්න ගන්න තප්පර 6.1යි. ඒ වගේම ඔයාලට මේකෙන් පැයට කිලෝමීටර් 179ක උපරිම ස්පීඩ් එකක් ගන්න පුළුවන්. මේකේ කැටලොග් එකේ මේකේ ස්පීඩ් එක 179ක් කියලා කිව්වට ප්‍රයිවට් ඕනර්ස් ලා නම් ඊට වඩා ගියපු වීඩියෝස් වලට ඕන තරම් හොයාගන්න පුළුවන්. මේ 250cc මෝටර්සයිකල් එකක් 300cc වල টপ ස්පීඩ් උයි ඇක්සලරේෂන් එක කරන්න හේතුව මේ Honda එකේ 2017 අලුතෙන්ම ඩිසයින් කරපු එන්ජින් එක විතරක් නෙමෙයි. මේකේ air intake oil pump වගේ එන්ජින් එකට ඔක්සිජන් සහ ෆුවල් ෆීඩ් කරන සෙටප් එකත් ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම වෙනස් කරලා තියෙන්නේ. මේකේ ෆ්‍රේම් එක බලුවොත් මේකේ තියෙන light weight flexible strong truss frame එකක්. මේකේ මේ tapered sharp angle ඉස්සරහා කවුලින් එකේ ඒගොල්ලෝ මේ layered කවුලිය කියලා ඩිසයින් concept එකට තමයි හදලා තියෙන්නේ. ඒකෙන් මේගොල්ලෝ aerodynamics improve කරලා මේකට cool look එකක් දෙනවා වගේම engine cooling උත් improve කරනවා. මේක කලින් අවුරුදු මොඩල් වල අප්ග්‍රේඩ් එකක් ඇතුළේ ඩිජිටල් ඩිස්ප්ලේ එකක් ආවා. ඒක මේ පට්ට ආවුනොත් හොඳ බ්‍රයිට් ඩිස්ප්ලේ එක වැඩ කරනවා වගේම රයිඩර් කෙනෙක්ට ඕනේ හැම ඉන්ෆෝමේෂන් එකක්ම මේකෙන් පෙන්නනවා. ඒ වගේම මේ ඩිස්ප්ලේ එක ගාව තියෙන බටන් එකෙන් තමයි ඔයාලට මේ මෝටර්සයිකල් එකේ රයිඩින් මෝඩ්ස් තුන තෝරන්න තියෙන්නේ. ඒ රයිඩින් මෝඩ්ස් තුන ගැන මම ඔයාලට ඉස්සරහා රයිඩින් සෙක්ෂන් එකේ තව ටිකක් පැහැදිලි කරලා දෙන්නම්. මෙහෙමයි. මේකේ ස්පෙක්ස් කියලා නම් අහලව දෙන්නේ නෙමෙයි. ඒක නිසා තමයි මේක පැදලා බලන එක මගේ ලොකු එකක්. බයික් එක පදිද්දී වගේ ඔලුවරන වචන ටික තමයි modern racing bike. මේකේ මේ 1990 මොඩල් එකේ අර low speed එකත් යද්දී අර intense racing feel එක නැති වුණාට
මේක පාර පතිද්දී නැත්තං නෝම් ස්ට්‍රීට් මෝඩ් එක යද්දී මේක රේසින් ෆීල් එක නැති වෙන්නේ නෑ මේ 300cc මෝටර් සයිකල් එකේ කරට කර යන්න පුළුවන් ඇක්සලරේෂන් එකට බයික් එකකට මේකට සර්ප්‍රයිසින්ග්ලි ටෝල් ගියර්ස් තමා තියෙන්නේ. ඒ කියන්නේ ගියර් දෙකක් මැද්දේ තියෙන RPM රේන්ජ් එක වැඩි. ඒ වුණයි කියලා මේ බයික් එකේ රෙස්පොන්සිව්නස් එක නැත්තම් ක්වික්නස් එක පොඩ්ඩක්වත් අඩු වෙන්නේ නැහැ. මොකද මේකේ සෙකන්ඩ් ගියර් එකේම පාට 100ට යන්න පුළුවන්. හැබැයි මේ බයික් එකේ පරණ බයික් එකේ නැති හොඳ ෆීචර් එකක් තමයි මේ high RPM වල high speed වල වට comfortably මේ බයික් එකේ රයිඩ් කරන්න පුළුවන් වගේම low speed වල low RPM වල අර මේ බයික් එක comfortably handle කරන්න රයිඩ් කරන්න පුළුවන්. මේ මෝටර් සයිකල් එක දිගයි වගේ පෙන්නට ට්‍රැෆික් කියන එක ලොකු ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ මේක එක තැන හරවන්නේ නැති. මේ බයික් එකේ තියෙන ලොකු ටර්නින් රේඩියස් එක. මේ බයික් එක comfortably high range, high speed, low range, low speed පදින්න පුළුවන් වෙන එක හේතුවක් තමයි මෙන්න මේ 3 riding modes එක. මේක මර ටිපිකල් ස්පෝර්ට්ස් බයික් එකේ සීටින් වලට පොඩ්ඩක් comfortable. ඒක නිසා මේක ඔයා සාමාන්‍යයෙන් පැය භාගයක් විතර පදිද්දී අර පරණ බයික් වල තරම් අමාරුවක් වෙන්නේ නැහැ. හැබැයි ඉතින් දුර ගමනක් පදිද්දී වගේ නම් මේක ඉතින් ස්පෝර්ට්ස් බයික් එකක් නිසා අනිවාර්යෙන් uncomfortable වෙයි. මේකේ පරණ බයික් එකේ වගේම මේ බයික් එකෙත් මේ සිලුවට් එක පොඩි වගේ පෙන්නට වාට ලේසියෙන් පිටිපස්ස තව පිලින් කෙනෙක්ව දාන් යන්න පුළුවන්. මේක ABS දෙනවා විතරක් නෙමෙයි මේකේ තියෙන හොඳ ABS යුනිට් එකක්. ඒක නිසා මේක ඉමර්ජන්සි බ්‍රේක් කරන්න පොඩ්ඩක්වත් බය වෙන්න ඕනේ නැහැ. මේ බයික් එකේ සාමාන්‍යයෙන් තෙල් කරන්නේ ලීටරයට කිලෝමීටර් 20ක් 30ක් අතර. ඉතින් ඔයාලට මේ 14 ලීටර්ස් ස්ටයිලිෂ් ටැංක් එකෙන් කිලෝමීටර් 420ක උඩරිම රේන්ජ් එකක් එන්ජොයි කරන්න පුළුවන්. කොටින්ම කිව්වොත් මේ බයික් එක ට්‍රැක් රයිඩින් සහ රෝඩ් රයිඩින් පර්ෆෙක්ට් මික්ස් එකක්. විශේෂයෙන් බිගිනර්ස්ලට. මේ 250 RR එකේ මේ රේස් රෙඩි කියන්නේ මේකේ මේ ඩ්‍රයිවිං ෆීල් එක හින්දා විතරක් නෙමෙයි. Honda එකෙන් මේකට powerful engine එකකුයි light weight body එකකුයි දීලා විතරක් RR badge එක ගැහුවේ නැහැ. මේක 250cc වුණාට මේකේ මේ RR රේස් රෙඩි කියන නමට හරියන මේගොල්ලෝ features ටිකක් දීලා තියෙනවා. ඒකේ පළවෙනි සහ important feature එක තමයි මෙන්න මේ throttle by wire system. ඒකට සිපර් කච්චයක් වගේම quick shift එකකුත් හයි කරලා තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ lap time වැඩි කරගන්න මේකේ clutch free gear shift ගන්න පුළුවන්. මේකේ suspension එක උනත් බැලුවාම ඉස්සරහට high rigidity inverted telescopic suspension දෙන පිටිපස්සේ දෙන monoshock එක 5 stage preload rolling monoshock එක. මම අර කලින් කිව්වාගේ මේගොල්ලෝ මේ engine එක සහ engine එකේ setup එක වෙනස් කරන නිසා මේ twin cylinder 250cc engine එක මේකෙම තියෙන single cylinder 250cc engine වලට හොඩ්ඩයි ලොකු. ඒකෙන් බයික් එකේ overall මහත අඩුනා වගේම engine එකේ weight එකත් ගොඩාක් දුරට අඩු වෙනවා. මේ ඔක්කොම improvement නිසා මේ Honda 250 RR එකේ top speed එක KTM RC390 එකේ top speed එකටම සමානයි. මේක Gixxer 250, R250 සහ Ninja 250 වගේ මෙයාගේ කම්පිටිටර්ස්ලා හැමෝටම වඩා ලොකු ඇක්සලරේෂන් එකක් මේ බයික් එකට තියෙනවා. මේක පරණ මොඩල් එකේ ස්පෙෂල් ෆීචර් එකක් විතර අපර ගල්වින් ස්විං ආර්ම් එක මේකෙත් ඇවිල්ලා තියෙනවා. ඒකෙන් ඕගොල්ලෝගේ බයික් එකේ හැන්ඩලින් ඉම්ප්‍රූව් වෙනවා වගේම මේගොල්ලෝ මේක ස්පෙෂල් ඇලුමිනියම් කාස්ටිං සිස්ටම් එකකට කරපු නිසා මේ ගල්වින් ස්විං ආර්ම් එක ඕවරෝල් weight එක අඩු කරලා තියෙනවා. කොටින්ම කිව්වොත් මේ මෝටර් සයිකල් එකේ තියෙන Honda එකේ RC213V එකේ තියෙන ටෙක්නොලොජි එකමයි. මේ මෝටර් සයිකල් ගොඩක් ලංකාවට ඩිරෙක්ට් ඉම්පෝට් කරන්න. ඒක නිසා ඔයාලට මේක ඉන්ඩිරෙක්ට්ලි ජපානයෙන් ඉම්පෝට් කරන්න තමයි වෙන්නේ. ඉතින් එහෙම ඉම්පෝට් කරපු මෝටර් සයිකල් වල ලංකාවේ පාර්ට්ස් හොයාගන්න වගේම සර්විස් සෙන්ටර්ස් හැමතැනම හොයාගන්න බෑ. මේක විශේෂයෙන් ඔයාලට දැනන්න පුළුවන් ඔයා කොන බවට නෙමෙයි. මේ තියෙනවා මේ බයික් එක ගැන නෝටිස් කරපු විශේෂ දේවල් පහක්. මේකේ ඉස්සරහා කණ්ණාඩි දෙක මේ ක්‍රිපෝන් හැල් බාරවත් වඩා බයි. ඒක නිසා ඔයාලට මේක ඇග්‍රෙසිව් රයිඩ් කරන්න ඕන නම් ඔයාලට මේ කණ්ණාඩිය මෙන්න මෙහෙම ටකින් කරන්න පුළුවන්. මේගොල්ලෝ මේකේ කිල් ස්විච් එක සහ ඉග්නිෂන් එක එකට ඉන්ටිග්‍රේට් කරලා අනි බටන් එකකින් තමයි හදලා තියෙන්නේ. මේකේ පිටිපස්සේ සීට් එක යට පාච් ගන්න පුළුවන් ස්පේස් එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට වගේ ෆෝන් එක වගේ පර්ස් එක මේකේ යට දාලා යන්න පුළුවන් වගේම ඒකට ටූල් කිට් එකක් සහ වෙනවා හරි අංගන්නටත් ආට ඉඩ තියෙනවා. මේක
මේකේ සේෆ්ටි සහ ප්‍රැක්ටිකලි වලට වා ගියර් එකේ ඉති කික් ස්ටෑන්ඩ් එක පල්ලයට දැම්මොත් එන්ජින් එක ඔටෝ ඕෆ් වෙනවා. ජපානෙන් බයික් ඉම්පෝර්ට් කරද්දී ඒගොල්ලොන්ගේ ඉස්සර නම්බර් ප්ලේට් එකක් ගන්න නැති නිසා ඕවන් නම්බර් ප්ලේට් ගහන්න බ්‍රැකට් එකක් මේකට කස්ටම් හදා ගන්න වෙනවා. මෙහෙමයි. ලංකාව වගේ රටකට 1000cc 600cc කියන්නේ ලොකු වැඩි. ඒක නිසා Honda එකකින් 250cc ස්පෝර්ට්ස් බයික් එකක් දුන්නා කියන්නේ කියලා වැඩක්. හැබැයි ඒගොල්ලෝ නිකන්ම Honda CB එකට කෑලි බෑන්ඩ් එක කටවල නිකන් ස්පෝර්ට්ස් බයික් එකක් කියන්නේ නැතුව road ready වගේම track ready 250cc මොටර් එකක් දුන්නා කියන්නේ කියලා වැඩක්. අන්න ඒක නිසා තමයි මේ බයික් එක ලංකාව අපිට ගොඩක් වටින්නේ.